සුබ දවසක් වේවා යාළුවනේ ඔයාලා හැමෝටම SS YouTube channel එකට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ වැව් මාළු හොදි හදන්නේ කොහොමද කියලා බලමු අපි. මෙන්න මේ වගේ ලස්සනට පෙනුමට රසවත් ආකාරයෙන් පොඩි වෙන්නේ නැතිව වැව් මාළු හොද්දක් හදාගන්නේ කොහොමද කියලා. මම මේ වැව් මාළු හදාගන්න අලුත් වැව් මාළු තමයි අරගත්තේ. ඔයාලත් වැව් මාළු ගන්නකොට අලුත් වැව් මාළුම ගන්න. පරණ වැව් මාළු ගත්තොත්, තැලිච්ච වැව් මාළු ගත්තොත් අපේ මාළු හොද්ද තිත්ත රස එනවා. ඒ හින්දා ඒ ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනි. මම මාළු ගන්නකොට ලොරියෙන්ම කපා ගන්නවා. මොකද එතකොට අපේ මාළු ටික තැලෙන්නේ නැහැ, පොඩි වෙන්නේ නැහැ. ඒ වගේම අපිට මාළු ඔළුව ඒ හැමදේම හොඳට සුද්ධ පවිත්‍ර කරලා දෙන්නේ. මට තියෙන්නේ ගෙදර ඇවිල්ලා හොදලා උයා ගන්න විතරයි. ඒ නිසා අපි ඒක මේ විදිහට කරගන්නවා. මාළු කිලෝ එකක් තමයි අද යන්නේ. ඒ ප්‍රමාණයට තමයි මම මේ කුළු බඩු අරගෙන තියෙන්නේ. ඒ වගේම මාළු ගන්නකොට ඔයාලා මාළු කූරියෝ ගන්න බලන්න. මොකද මාළු කිලෝ 1 2 වගේ ඒවා තියෙනවා. ඒවෙන් ගන්න. එතකොට අපිට මාළු ඔළුව ගන්න පුළුවන්. මම මේකට මුලින්ම කරපිංචා, රම්පේ, සුදු ලූණු, අමු මිරිස්, රතු ලූණු, ගොරක අරගෙන තියෙනවා. මෙන්න මේ ආකාරයට කපාගෙන ඊළඟට මම මගේ මාළු ටිකත් මෙන්න මේ විදිහට හොදලා භාජන දෙකකට තියාගත්තා. මාළු ඔළුව වෙනම, කෑලි ටික වෙනම. මම මුලින්ම හොද්දට එකතු කරගන්නේ මාළු ඔළු ටික. පස්සේ තමයි මාළු කෑලි ටික එකතු කරගන්නේ. බලමු දැන් අපි කොහොමද හදන්නේ කියලා. මුලින්ම මේ ආකාරයට ඇතලියක් ලිපේ තියලා තෙල් මේස හැන්දක් එකතු කරගන්නවා. තෙල් ටික රත් වීගෙන එනකොට මේකට කපාගත්ත සුදු ලූණු ටික එකතු කරගන්නවා. ඊට පස්සේ කපාගත්ත රතු ලූණු ටිකත් එකතු කරලා මෙන්න මේ ආකාරයට අමු මිරිස්, කරපිංචා, රම්පේ එකතු කරලා විනාඩි 2ක් විතර හොඳින් බැදෙන්න තියෙන්න ඕනි. එතකොට තමයි මේ රම්පේ වල, කරපිංචා වල මේ අමුද්‍රව්‍ය වල රසය අපේ හොද්දට හොඳින් එකතු වෙන්නේ. ඊට පස්සේ මම මේකට තේ හැඳි 2ක් එකතු කරනවා, 3-5. ඒකත් එතකොට අපේ තෙල් එකට එකතු කරාම බැදෙන්න තියෙන්නේ. ඒ වගේම කහ තේ හැඳි භාගයක්, කළු කුඩු තේ හැඳි 2ක්. මම මේ මිරිස් බෙදලා මුලින් කළු කුඩු හදාගෙන තියෙන්නේ. ඒවෙන් තමයි මම එකතු කරගත්තේ. ඔයාලත් කළු කුඩු නැත්තම් මිරිස් ටිකක් බෙදලා ගන්න. එතකොට තමයි අපේ මේ හොද්ද ලස්සනට බොර පාටට එන්නේ. හොඳට පෙනුමක් තියෙන්න ඕනේ. අපේ මාළු හොද්දක් වුණාම සුදු පාටට තිබුණොත් අපිට ඒක ආස හිතෙන්නේ නැහැ. ඒ හින්දා අපි හැම වෙලෙම මිරිස් ටික බෙදලා ගත්තා නම් මේ වගේ ලස්සන පාටකට ගන්න පුළුවන්. දැන් මම මේකට ලුණු තේ හැඳි 2මාරක් එකතු කරනවා. අපිට අනිත් මුහුදු මාළු වගේ නෙමෙයි, වැව් මාළු වල ලුණු ගතියක් නැහැ. ඒ හින්දා මේකට ලුණු ටිකක් වැඩිපුර එකතු කරගන්න ඕනි. මේ හොද්දට මම ගොරකා බිකි 2ක් එකතු කරා. තලා ගන්නා ලද, කුඩු කර ගන්නා ලද ගම්මිරිස් මේස හැඳි 1මාරකුත් එකතු කරලා හොඳින් මේ හොද්ද උතරවා ගන්න ඕනි. ඒ එක්කම මම මේකට මාළු ඔලු 2ක් එකතු කරගන්නවා. මාළු ඔලු 2 එකතු කරලා හොඳින් තැම්බෙන්න තියන්න ඕනි. විනාඩි 15ක් විතර යනකොට මේ හොද්දේ තියෙන හැමදේම හොඳට තැම්බිලා හොද්ද ඊටමත් රසවත් ආකාරයට එනවා. මේ මාළු ඔලු 2ක් විනාඩි 10ක් 15ක් යනකොට හොඳට තැම්බිලා ඒකේ තියෙන මස් ටික
දිය වෙලා කටු ටික වෙන් වෙනවා හොඳට. එතකොට අපිට ඒ කටු ටික අයින් කරගන්න පුළුවන්. මේ මාළු හොද්ද හදනකොට අපි අනිවාර්යයෙන්ම මේකේ කටු ටික අයින් කරගන්න මතක් කරගන්න ඕනි. නැත්නම් අපිට මේ මාළු එක කන්න වෙන්නේ නැහැ. මොකද ගොඩක් මාළු හොදි හදනකොට වැව් මාළු වල කටු තියෙනවා අනිත් මාළු වලට වඩා. ඒ වුණාට ගුණෙන් වැඩි. ඉතින් ඒ හින්දා අපි මේ කටු නිසා මේ මාළු කන්න නැතුව ඉන්න බැහැනේ. ඒක අපි දැනගන්න ඕනේ උයන විදිහ. මම මෙන්න මේ ආකාරයට ඔලු දෙක හොඳට උයා ගන්නවා. විනාඩි 10ක් 15ක් යනකොට මේ මාළු වල කටු ටික හොඳට මෙන්න මේ විදිහට වින් වෙලා තියෙන්නේ. දැන් තියෙන්නේ හැඳි දෙකක් අරගෙන මේ ටිකෙන් පෙරලා අරගන්න ඕනි. බේරලා ගන්න ඕනි කටු ටික. මම වෙන භාජනයකට එකතු කරගන්නවා. එක කට්ටක්වත් ඉතුරු වෙන්නේ නැතු වෙන්න. මොකද අපි මේ හොදි කනකොට අපි උගුර යන්න පුළුවන්. ඒ හින්දා පොඩි ළමයි එහෙම කෑවොත් එයාලට තේරෙන්නේ නැතුව මේක ගිරෙන්න පුළුවන්. ඒ නිසා අපි මේක හදලා කෑමට ගන්නකොට හොඳට බලන්න ඕනි කටු ඉතුරු වෙලා තියෙනවද කියලා. මම නම් මේකේ කටු ටික ඔක්කොම අයින් කරගෙන තමයි ඊළඟට මාළු කෑලි එකතු කරගන්නේ. නැත්තම් අපිට මාළු එකතු කරගත්තට පස්සේ මේකේ කටු හොයන්න බෑ. මොකද මාළු කෑලි ටික පොඩි වෙනවා. ඒ හින්දා මුලින්ම මම ගින්දර අඩු කරලා මේ විදිහට හොඳට කටු ටික අයින් කරනවා. ඔයාලට එහෙම කරන්න අමාරුයි නම් අපි ගන්න කරපිංච රතුළුණු අම්මිලි සේ ඔක්කොම වංගෙඩියකට දාලා කොටලා ගුලියක් හදාගෙන මේකට එකතු කරගන්න. එතකොට ඒ ටික අපේ හොදි එකේ හොඳට දිය වෙලා තියෙන හින්දා අපිට මෙන්න මේ අවස්ථාවේදී දැල් පෙරණයක් ආධාරයෙන් පෙරා ගන්නත් පුළුවන්. කටු ටික විතරයි එතකොට අයින් වෙන්නේ. එහෙම කරන්න ඔයාලට මේක අපහසුයක් තියෙනවා නම් මේ තියෙන මම ඒ ආකාරයට අයින් කරගත්ත කටු ටික බලන්න කොයිතරම් ප්‍රමාණයක් මේ ඔලු දෙකේ කටු තියෙනවද කියලා. මේ කටු ටික ඔක්කොම අයින් කරගන්න ඕනි. දැන් මම මගේ හොද්ද හොඳට උතුරනවා. ඒකට මාළු කෑලි ටික එකතු කරගන්නයි හදන්නේ. මෙන්න මේ විදිහට හිමිහිට එකින් එක හොද්දට දා ගන්න ඕනි මාළු කෑලි ටික. අපි මේ මාළු කෑලි ටික දානකොට හොඳට හැන්දෙන් එහාට මෙහාට පෙල්ලන්න යන්නේ නැහැ. ඉක්මනට මේ මාළු පොඩි වෙනවා. ඒ හින්දා ඉතාමත් පරිස්සම් වෙන්න ඕනි වැව් මාළු හදනකොට හැන්ද භාවිතා කරද්දී. මාළු කෑලි ටික පොඩි වුණොත් වැඩක් නැහැ. අපිට මාළු කියන්නේ හොද්දක් නෙමෙයි. මාළු කෑලි හොදි දෙකම තියෙන්න ඕනි. සමහරක් අය මේ මාළු හොද්ද හදනවා මාළු කෑලි වෙනම ගන්න නැහැ. ඉතින් එහෙම නැතුව අපි හරියට මාළු හොද්දක් හදනවා නම් මාළු කෑලිත් මේ විදිහට අපිට මාළු එකේ තියෙන්න ඕනේ. මේ බලන්න මගේ මාළු එක මම මේ විදිහට පෙල්ලන්නේ යන්නේ නැහැ. උතුරනකොට විනාඩි 7ක් 8ක් එක පැත්තක් තියලා හිමීට මේ කෑලි ටික අනිත් පැත්තට පෙල්ල ගන්නවා. ඒ වගේ පෙල්ලගෙන විනාඩි 10ක් 12ක් විතර හොඳට තම්බෙන්න තියලා දැන් මෙන්න මේ ආකාරයට මගේ මාළු ටික දැන් හොඳට තැම්බිලා හොද්ද උකුවට ලස්සනට පෙනුමට තියෙනවා. දැන් මේ ආකාරයට හදාගත්ත මාළු ව්‍යංජනය මට ලිපෙන් බා ගන්න පුළුවන්. ඒත් මම අද මේ මාළු හොද්ද හැදුවේ පාන් කන්න. මට තව හොදි ටිකක් තිබුණොත් හොඳයි කියලා හිතුණා. ඒ නිසා මම මේකට දැන් පොල් කිරි කෝප් එකමාරක් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් එකතු කරගන්න පුළුවන්. ඒකෙන් මේ මාළු හොද්ද තවත් රසවත්භාවය වැඩි කරගන්න පුළුවන්. මේ මාළු එකට පොල් කිරි අවශ්‍යම නැහැ. මම මේක දැන් කන්න හදන නිසා තියාගන්න හදන්නෙත් නැති නිසා මේකට පොල් කිරි එකතු කරගන්නවා. ඔයාලා බත් කන්න හදනවා නම් වැව් මාළු කෑලි ප්‍රමාණය වැහෙන තරමට විතරක් හොද්දක් තියාගන්න. ගොඩක් හොද්දක් තියාගත්තොත් ඒකේ රසය අඩු වෙන්න පුළුවන්. බත් කන්න ගොඩක් හොදි අපිට ඕන වෙන්නේ නැති හින්දා ඒ වගේ වෙලාවට හොදි ටිකක් අඩු කරගන්න. මම මේකට
මේ ආකාරයට හොදි එකතු කරලා කෑලි ටික හිමීට එහෙට මෙහෙට කරගන්නවා පොඩි වෙන්නේ නැතු වෙන්න. බලන්න මගේ මේ මාළු කෑලි එකක්වත් පොඩි වෙලා නැහැ යාළුවනේ. ඔයාලට පේනවද මේක? මම එහෙම ලොකුවට පොඩි වෙන විදිහට කවලම් කරන්නේ නැහැ. යන්තම් එහෙම කරේ මගේ මේ පොල් කිරි ටික දාපු නිසා පොල් කිරි ටික හොඳට ඉදෙන්න ඕනි. මම පොල් කිරි ටික ඉදෙන්නත් විනාඩි 4ක් විතර තියාගන්නවා. මේ ටික හොඳට උතුරනකොට දැන් මගේ කිරි ටික උතුරගෙන ඉන්නේ. හොඳට උතුර ගන්නකොට මම මේක ලිප ඕෆ් කරගන්නවා. දැන් මගේ මාළු හොද්ද හරි. මේ බලන්න මගේ මාළු හොද්ද ලස්සනට පෙනුමට තියෙනවා. කෑලි ටික පොඩි වෙලා නැහැ. මේ ඇතිලියේ තියෙන රස්නෙට මේ ටික තවත් හිඳෙනවා. ඒ නිසා මම මේක මේ විදිහට ලිපෙන් වෙන තැනකට මාරු කරගන්නවා. ඔයාලත් මේ වගේ හොද්දක් හදලා බලන්න. කොහොමද අඩුපාඩු තියෙනවා නම් මගෙන් අහන්න. එහෙනම් අදට ගිහින් ඉන්න සුබ දවසක්.